සුබෝ දාසනක් නිවුස් මෝනින් පටන් ගන්න හදන්නේ මහේෂ් ගුඩ් මෝනින් මහේෂ් මොනවද බලන්න ගුඩ් මෝනින් ශානුක මම බැලුවේ ශානුක මේ කෝපයස කිඹුලෙක් ඉන්නවද කියලා ඇයි එහෙම දේවල් වෙලා තියෙනවා මේක නෑර මේ කතාවක් තිබුණා අර මේ අර කොරහේ ඉන්න කිඹුලා කියලා ඒ වගේ මේ කෝපයස කිඹුල්ලු ඉන්න කාලයක් නේ මේක ඒ කියන්නේ මේ පුළුවන් තරම් අපි දකින්නේ මේ මිනිස්සු කෝපයස්ස කිඹුලෙක් ඉන්නවා කියලා කෙනෙක් කිව්වහම නැත්තම් කොරහේ කිඹුලෙක් ඉන්නවා කියලා කිව්වහම කලබල වෙලා කිඹුලා හොයන්න යනවා. ඒ කියන්නේ කොරහේ සයිස් එකකට නැත්තම් මේ මග් එකේ සයිස් එකකට කිඹුලට ඉන්න බෑ කියන කතාව මිනිස්සු තේරුම් ගන්නේ නැහැ. ඉතින් මේ දවස්වල මේ ඡන්ද වැඩ පිළිවෙලක් තිබෙන හින්දා වැඩිපුරම සිද්ධ වෙන්නේ මේ කොරහයස්ස නැත්තම් මේ කෝපේ ඉන්න කිඹුලු පිළිබඳව කතා කරන එක. දැන් ඔය රාජ්‍ය ගිවිසුම් ගැන එහෙම නැත්තම් රට බෙදීම කියන කාරණය ගැන එහෙම නැත්තම් සිංහලයාට තැන නැති වෙනවා කියන එක මේ සියල්ල අර මේ කෝප්පේ ඉන්න කිඹුලා ගැන කතා කරනවා හා සමානයි. දැන් ওই සිංහලයාට තැන නැතිවීම අපිට මේ අවස්ථාව නොමැති වීම ආදී කාරණා කියනකොට අපි බලන්න ඕන දේ තමයි ඒව නැති කරන්නේ ඒ කියන අයම තමයි. දැන් බලන්න ඡන්දය බොහොම ලස්සනට මේ මෑතක් වෙනකන් පවත්වාගෙන යනවා. ඊයේ දිනේදී මොකද්ද ගිනිගත් හේඳුනේ හවස් යාමේ वाहन पेलियट बाधा सिद्धौना वाहन पेलियट बाधा सिद्धौना ඒකට වෙඩි තියලා සාධාරණීකරන්න පුළුවන් සාධාරණීකරණය කරන්න පුළුවන් මාධ්‍යයක් තිබෙන වාතාවරණයක ඒක එහෙම වුණාට කමක් නැහැ කියලා හිතන මේ වාතාවරණයක කෝපේ නැත්තම් කොරහේ කිඹුල්ලු ඉන්නවා කියලා මිනිස්සු බය කරනවා කියන එකත් අහන්න දෙයක් නෙවෙයි. ඉතින් මේ දවස් කීපය තුල ජනතාව ගොඩක් පරිස්සම් වෙන්න ඕනි. මේ වගේ අශීලාචාර මිනිස්සු තුවක්කු අතර ගනීවි. ඒ වගේම රට බෙදෙනවා නැත්තම් රටේ නැවත ත්‍රස්තවාදී ඉපදුනා කියලා බෝම්බ ඇද්දයක් පුපුරවලා ඡන්ද ටිකක් දැහගන්නත් උත්සාහ කරන්න පුළුවන්. ඒ නිසා මහජනතාව බොහොම අවබෝධයෙන් ඉන්න ඕනි. මේ අන්දන්නේ මේ කවුරු කවුරු. කොයි අපේක්ෂකයක් අපුව අන්දන්නේ අපිට තියෙන ආදරයට නෙමෙයි, තමන්ට තියෙන ස්වකීය බලය. බලය පමණක් නෙමෙයි, තමන්ට තියෙන ස්වකීය ආදරය, තමන් ගැන තියෙන ආදරය. කියන්නේ තමන්ට දෙයක් ලබා ගැනීමට තිබෙන ආදරය නිසා තමයි මේ ජනතාව මේ විදිහට අන්දන්නේ. ඔව්, අපි ඒක මතක් කරන්න ඕනේ. ඊයේ රාත්‍රියේදී ගිනිගත් තේන ප්‍රදේශයේදී සිදුවීම एसपी दिशा नायक पार्लमेंट मंत्री गमन गथपेलट बाधा एल करमाई एसपी दिशा नायक मंत्री आराक्षण दारी पीर वेडित गलट प्रतिकार रोहाल गत करना मुंत दिन ताम रोहाल गत प्रतिकार लबाई पोलिस हनकराने मे सामान्य परीक्षण ज्येष्ठ पोलिस अधिकारी कंडायम परीक्षण आरंभ करना मेम सिद्धिय संबंधी ඒ මතක් කිරීම සමග අපි අද දවසේ පළමුවෙන් අවධානය යොමු කරන්නේ දිවයින පුවත්පතට. දිවයින පුවත්පත තමයි ප්‍රධාන ප්‍රවෘත්ති විදිහට වාර්තා කරන්නේ. මේ අනුගත පුවත්පතට ප්‍රධාන ප්‍රවෘත්ති විදිහට වාර්තා කරලා තිබෙනවා. දෙල්ලි වායු දූෂණය කොළඹටත්, ඉන්දියාවේ දිල්ලි නගරේ පවතින වායු දූෂණය කොළඹ නගරයටත් බලපා ඇති බව හෙළි වී තිබේ. ජාතික ගොඩනැගිලි පර්යේෂණ ආයතන ප්‍රකාශ කරන්නේ කොළඹ නගරයේ වායු දූෂණය සාමාන්‍ය තත්ත්වයට වඩා දෙගුණයකින් ඉහළ ගොස් ඇති බවය, වායු ගෝලයේ පවතින දූවිලි අංශ ප්‍රමාණය 100%කින් ඉහළ ගොස් තිබේ කියලා තමයි දිවයින පුවත්පත මේ ප්‍රවෘත්ති වාර්තා කරන්නේ. විශේෂයෙන්ම ඡායාරූපයක් සමග වාර්තා කරනවා. පවතින තත්ත්වය හේතුවෙන් ඉදිරි දින කීපය තුළදී තවදුරටත් කොළඹ නගරයේ වායු දූවිලි ප්‍රමාණය, දූවිලි අංශ ප්‍රමාණය ඉහළ යා හැකි කියලා, විශේෂයෙන්ම ඉන්දියාවේ දිල්ලි අගනුවර වායු දූෂිතතා අනුතුරුදායක තත්ත්වයකට පත්ව ඇති නිසා එම නගරයේ පාසල් කිහිපයක්ම වසා දමා තිබෙනවා. කොළඹ නගරයට එවැනි තත්ත්වයක් තාමත් නැතත් ඉදිරියේදී මේ සම්බන්ධයෙන් තවදුරටත් සොයා බලන බව තමයි ගොඩනැගිලි ද්‍රව්‍ය පර්යේෂණ ආයතනය සඳහන් කරන්නේ. සුලං හමායම දිසා වෙනස් වීම හේතුව ඉන්දියාව සිට මෙම දූලි වලාව ශ්‍රී ලංකා දෙසට පැමිණෙන්නට ඇති බවට දැන්ට පරීක්ෂණ හඳුනාගෙන තිබෙනවා කියලා තමයි ගොඩනැගිලි ද්‍රව්‍ය පර්යේෂණ ආයතනය වැඩිදුරටත් ඒ සම්බන්ධයෙන් අදහස් පළ කරන්නේ. Air pollution levels in Colombo escalate. Those with respiratory issues want to be careful. Anyway, me pravruthiya tamina rasi kwartha karanawa silon today puwat patarat me Colombo gune Colombo vayuwat me vidira dushanayata lakwima sambandhen me Navadilli nuwara danata pawathina me මේ වාතයේ දූෂණය වීම කොළඹටත් නැත්නම් කොළඹ නගරයටත් කොළඹ ප්‍රදේශයටත් බලපාන අයවින්
කාලගුණ විපර්යාසයක් සිදු වී තිබෙන බව තමයි සිලොන්ට ලිපුවත් පත මෙහි සඳහන් කරලා තිබෙන්නේ. අපි දිනමින පුවත්පතට ඊළඟට අවධානය යොමු කරන දිනමින පුවත්පතේ ප්‍රධාන ප්‍රවෘත්ති වාර්තා කරන්නේ ජනාධිපති වරණයට පෙර ගෝඨාභය ඇමරිකා පුරවැසිකම අහෝසි කර ඇති බව රටටම පෙන්වන්න ඇමති මංගලගෙන් අභියෝගයක් කියලා තමයි දිනමින පුවත්පත තමන්ගේ ප්‍රධාන ප්‍රවෘත්ති වාර්තා කරන්නේ. ශ්‍රී ලංකා පොජන පෙරමුණේ ජනාධිපති දූර අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ඇමරිකානු පුරවැසිභාවය අහෝසි කර ඇති බව ලබන සතියේ පැවැත්වෙන මැති වරණයට පෙර රටට ඔප්පු කර පෙන්වන ලෙස මුදල් ඇමති මංගල සමරේර මහතා ඊයේ රාජපක්ෂ මහතාට අභියෝග කළේ. මුදල් ඇමතිවරයා විසින් ගෝඨාභය රාජපක්ෂ මහතා වෙත මෙම අභියෝගය එල්ල කළේ ඊයේ සවස මුදල් අමාත්‍යාංශය පැවති විශේෂ මාධ්‍ය හමුවකදී කියලා තමයි දිනමින පුවත්පත ඒ සම්බන්ධයෙන් වැඩිදුරටත් සඳහන් කරන්නේ. එහිදී මුදල් අමාත්‍ය මංගල සමරේර මහතා වැඩිදුරටත් සඳහන් කළ තිබුණා ගෝඨාභය රාජපක්ෂ මහතා ඇමරිකානු පුරවැසියෙකු නොවේ නම් එසේ නොවන බව රටවැසියන් හට විශේෂ ප්‍රකාශයක් සිදු කරමින් නිවේදනය කිරීම ඔහුගේ යුතුකම සහ වගකීම වෙන බව තමයි එහිදී මංගල සමරේර අමාත්‍යවරයා විසින් වැඩිදුරටත් සඳහන් කරලා තියෙන්නේ. පැහැදිලිවම එහෙම කියන්නට හේතුව ඇත්තේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ මේ පුරවැසි භාවය හරියට ලැබුණාද නැද්ද කියන කාරණය තවමත් මේ ජනතා විදිහ ඉදිරිපත් කරලා නැහැ කියන සැකයක් ඉතිමාර තිබෙන නිසා විය හැකි. නමුත් මේ මාසේදී ඔවුන් එක ඩොකියුමන්ට් එකක් නැත්නම් එක ලිපියක් යොමු කරා පෙන්වා අර පුරවැසි භාවය අත්හැරීමට ඉදිරිපත් කරන ලද ලිපි ලේඛන. ඉන්පසු මේ පුරවැසි භාවය හරින ලද බවට සහතික කරන ලද ලිපිය නොපෙන්වූ බව තමයි මංගල සමරේර මහත්මයා මේ අභියෝගයේදී පෙන්වා දී තිබෙන්නේ. ඩේල් නිවුස් පුවත්පතේ ප්‍රධාන සිරස්තලය ඔෆිසර්ස් ෂොට් ඇට් පෙඩෙස්ට්‍රියන් බ්ලොකින් SB දිසානායකස් කන්වෝයි SB's බොඩිගාඩ්ස් ඉන්ජර් 2 ඉන් ෆයරින් ෆස්ට් ගන් වයලන්ස් ඉන් ප්‍රෙස් පෝල් 2019 ද ෆස්ට් ෂූටින් ඔෆ් ද 2019 ප්‍රෙසිඩෙන්ෂියල් ඉලෙක්ෂන් කැම්පේන් ඔකර්ඩ් ඇට් ගිනිගත්තේන ඉන් නුවරේලිය ඩිස්ත්‍රික් යෙස්ටර්ඩේ ඊවනිං වෙන් පර්සනල් ඔෆ් SLPP සපෝර්ටර් ඇන් පාර්ලිමෙන්ටේරියන් SB දිසානායක සිකියුරිටි ඩීටේල් ඕපන් ෆයර් ඇට් පීපල් ඔන් ද රෝඩ් සයිඩ් හූ අපියර් ටු බී ඉන් ද වේ ඔෆ් ද පොලිටිෂන්ස් වෙහිකල්ස් කන්වෝයි. Two persons were injured in the shooting, police said. The injured persons were initially treated at the Kaligama Hospital and later transferred to the Karavanella Hospital. Police media spokesman SSP Ruwan Gunasekara said officers in Disanayaka's backup security vehicle had opened fire at the persons blocking the convoy. The shooting marks the first gun violence of 2019 presidential election. NPP presidential candidate Andukumar Sanayaka commented that just 1 week before the election day, the violence was an eye-opener for the voters. This is how the conduct themselves even when they are not in power. එනෝ යෙදෙනදී මේ ගිනිගත් හේනේදී චානුක සිදුවුණු වෙඩිතැබීම් පිළිබඳව තමයි ඩේලි නිවුස් පුවත්පත වාර්තා කරන්නේ. ඉතින් අතරම මේ රටේ ජනතාව බොහොම බුද්ධිමත්ව මේ ඡන්දයට මුහුණ දුන්න පසුගිය සති කීපය තුළදීම මෙවැනි ක්‍රියාවක් සිද්ධ වුණේ නැහැ. නමුත් ගිනිගත් හේනේදී මේ ස්පිත්සනායක මහත්මයාගේ රතපෙළ පෑලියට මග ඇහිරීමක් සිද්ධ වුණා කියලා ඔවුන් සිතන නිසා වෙඩිතැබීමක් සිද්ධ වෙලා තිබෙනවා. දැන් මන්දනේ මේ වරට කාව අත්තලංගුට අරගෙන තියනවාද කියලා මේකත් එක්තරා විදිහක ලංකාවේ තිබ්බ පොලිටිකල් ටැක්ටික් එකක් සානුක. ඒ කියන්නේ මිනිස්සු බය කරනවා කියන එකත් එක ටැක්ටික් එකක්. මිනිස්සු බය කරපුවාම මිනිස්සු ඡන්දෙට එන්නේ නැහැ. මිනිස්සු දිනා ගන්නවා කියන එක එක පැත්තක්, තව පැත්තක් මිනිස්සුන්ව බය කරනවා කියන එක. දැන් මේ පොඩි වෙඩිතැබීමක් තියලා පොඩ්ඩක් මේ බය කරලා පෙන්නන්නේ අපි ගාව අවියායුද තිබෙනවායි කියන කාරණේ. ඒතර ඒ ස්පිත්සනායක මහත්මයාලා තරුණ කාලේ කොපමණ ජනප්‍රිය චරිත වුණත් දැන් දැන් ඔවුන් කරන වැඩ සහ පසු කාලීනව ඔවුන් ඡන්දය දිනන්න කරපු වැඩ කොහොමද කියන එක ඔය මහනුවර පැත්තේ රෙකිල්ල ගස්කඩ හඟුරංකොත පැත්තේ මිනිසුන්ගෙන් දැනගන්නට පුළුවන්. මන්දන SB සනායක මහත්මයා වාහනය ඇතුළේ හිටියද කියලා මන්දන ඔහු විධානයක් දුන්නද කියන එක මේකත් ටිකක් රතුපස් වලට හා සමානයි. කියන්නේ විධානය දෙන්නේ කෙනෙක් වෙඩි තියන්නේ තව කෙනෙක්. දැන් නිකන් හිතන්න සානුක මේ පුද්ගලයන් දෙදෙනා ඝාතනයට ලක් වුණා නේද? දැන් මේ SB සනායක මහත්මයා ඡන්ද කඩන්න කාගේ ඡන්දද? ගෝඨාභය රාජපක්ෂ මහත්මයා කඳුරට කරන හානියක් නෙමෙයි. මම හිතන්නේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයා කඳුරේ සිහිබුද්ධිය තියෙන මිනිසුන්ට ආදරය කරන ශීලාචාර මිනිස්සු මේ වගේ වැඩ අනුමත කරයි කියලා. මම හිතන්නේ මේ කිසිම ඔවුන්ගේ නායකෙක් මේ වගේ වැඩ අනුමත කරයි කියලා. සමහර SB සනායක මහත්මයාත් අද දවල් වෙනකොට කියයි මම දන්නේ නැහැ, මම කිව්වේ නැහැ, මගේ මේ ආරක්ෂකයෝ දෙදෙනා තමයි වෙඩි තියලා තියෙන්නේ කියලා. අපිට ඒක බලාගන්න පුළුවන් යද දවල් වෙද්දී කොහොමනම් මේ සම්බන්ධයෙන් තාමත් ප්‍රවෘත්ති ලැබෙමින් පවතින අපිට දහවල් වෙද්දී මේ වෙඩි තිබ්බ කතාව ඇත්තනේ ශාන්ත වෙඩි තිබ්බ කතාව ඇත්ත. ඒකේ බොරුවක් නැහැ නේ. ඒ කියන්නේ වෙඩි තියලා තියෙනවනේ. ඔව්. අහිංසක මිනිස්සු පාරේ ඉන්නකොට තුවක්කුකින් වෙඩිල්ලක් තියලා තියෙනවනේ. නේද ශානුක? රතිඤ්ඤයක් නෙවෙයිනේ. දැන් බහනුනේ මැතිවරණ කොමිසමේ උදවිය කොහොමද මේකට ක්‍රියා කරන්න කියලා.
ඔව් අපි මේ සියලු දේ අදවස් තුල බලමු සියලු දේ ඔබ වෙත ගේන්නත් අපි ITN news සූදානම් ඉන්නවා අපි මෞබිම් පුවත්පතට මීළඟට අවධානය යොමු කරන මෞබිම් පුවත්පතේ ප්‍රධාන ප්‍රවෘත්ති වාර්තා කරනවා මිලේනියම් චැලෙන්ජ් ගිවිසුමට අනුමැතිය දීම ගැන ආණ්ඩුවට ඇමරිකාවේ ප්‍රශංසාව නොවැම්බර් 16 වෙනි පසු අත්සන් කිරීමට පියවරකට වාර්තා කරන වගේම එහි ප්‍රවෘත්තියම තියෙනවා රට ජාති වෙනුවෙන් මා කළ දෙයට ඇමතිවරයෙකු අපහාස කළා උපවාසය අතහැරියේ අගමැතිගේ පොරොන්දුව නිසායි අගමැති කාර්යාලයෙන් ලැබුණු ගිවිසුමේ පිටපතේ කොළ දෙකක් අඩුයි කියලා සඳහන් කර මේ අර උපවාසයේ යෙදුණු ස්වාමින් වහන්සේගේ අදහස් තමයි තියෙන්නේ අනිත් ප්‍රතිවර මෙම නොවැම්බර් මාසේ 16 වෙනිදා පසු ශ්‍රී ලංකා රජය සමග මිලේනියම් චැලෙන්ජ් යොසම අත්සන් කිරීමට හා පාර්ලිමේන්තුව අනුමැතිය ලබා ගැනීමට ඇමරිකානු එක්සත් ජනපදය අපේක්ෂා කරන බව ඇමරිකානු තානාපති කාර්යාලය නිකුත් කර ඇති නිවේදනයක සඳහන් වේ තවද ඩොලර් මිලියන 480ක මිලේනියම් චැලෙන්ජ් කෝපරේෂන් යොසම අදාළ සංවර්ධන ප්‍රදානය අනුමත කිරීමට අමාත්‍ය මණ්ඩලය ඉක්උද්දාගත් තීරණය එක්සත් ජනපදය අගය කරන බවද එමගින් ප්‍රකාශ කරන්නේ MCC ගිවිසුම 90 එක්සත් ජනපදයේ කිසිදු ඉඩමක අයිතියක් හෝ බදුදීමක් හෝ සිදු නොවනු ඇති බවද එමගින් අවධාරණය කර තිබේ කියලා තමයි එම ප්‍රවෘත්ති වාර්තා කරනවා ඇමරිකානු තානාපති කාර්යාලයේ විසින් නිකුත් කරන නිවේදනයේ එවැගේම උපවාසය අත්හැරීම සම්බන්ධෙනුත් ස්වාමීන් වහන්සේ සඳහන් කර තිනවා තමන්ට අග්‍රාමාත්‍යවරයා සහ සජිත් ප්‍රේමදාස අමාත්‍යවරයාගෙන් ලැබුණු ලිපි මග සහ අග්‍රාමාත්‍ය ලේකම් සමන් ඒකනායක මහතාගේ අත්සන් යුතුව ලැබුණු ලිපිය පදනම් කරගෙන සිය උපවාසය අත්හැරීමට තීරණය කළ බව තමයි එම උන්වහන්සේ වැඩිදුරටත් සඳහන් කරන්නේ මාධ්‍ය හමුවක් පවත්වමින් මහින්ද වොන්ටඩ් MCC in 2005 no conditions in 86 billion rupees MCC grant මංගල ජනම් ප්‍රවෘත්තියක් වාර්තා වෙනවා ඩේලි නිවුස් පුවත්පතේ the only condition to receive 480 million US dollar or 86 billion rupees grant under the Millennium Challenge Cooperation Agreement is the protection of human rights, media freedom and democracy in the country, Finance Minister Mangala Samarawira pointed out yesterday. මිලේනියම් චැලෙන්ජ් කෝපරේෂන් යටතේ ලැබෙන සහයෝගිතාවය යටතේ ලැබෙන ආධාරය සම්බන්ධයෙන් තමයි මේ මංගල සමරවිර මහත්මයා මේ ප්‍රකාශ කරන ඕක කියන්නේ තිබෙන එකම කොන්දේසිය තමයි මාධ්‍ය දහස මානව හිමිකම් උල්ලංඝනය නොකිරීම සහ ප්‍රජාතන්ත්‍රවාදී කියන කාරණා තමයි ප්‍රධාන කාරණා බවට පත්වන්නේ කියලා ශානුක මේ දැන් මේ මිලේනියම් චැලෙන්ජ් කෝපරේෂන් එකේ තිබෙන අඩලුහුඩුගම් කෙසේ වෙතත් පසුගිය දවස් ටිකේ මේ පිළිබඳ කතා කරන පුද්ගලයන් පිළිබඳව නම් අපිට බොහෝ දේවල් තේරුම් ගන්න හැකියාව ලැබුණා අර මේ ටියුෂන් මාස්ටර් කෙනෙක් YouTube එකේ ඔය ටියුෂන් මාස්ටර් එක මම හිතන්නේ මේ උගන්නන විෂය හැර අනිත් හැමදේම උගන්නනවා නේ ඒ ටියුෂන් මාස්ටර් සාමාන්‍ය YouTube එකේ නටනකොට අපි නම් මට නම් තේරුණා මේ නටන්නේ එයා මේ ඊළඟ සැරේ මේ පාර්ලිමේන්තුවට ගිහින් මම හිතේ මේ නටන්නේ මෙන්න මේකට කියලා තේරුණා මොකද අපේ රටේ ඔය සෝෂල් මීඩියා වල එහෙම නටන ගොඩක් කට්ටිය කියන ප්‍රධාන ධාරාවේ මාධ්‍ය යම් කිසි දෙයක් ලබා ගන්න බැරි නම් සෝෂල් මීඩියා වල නටනවා ඒ නටන ගොඩක් කට්ටියගේ ওই කාර්යය තමයි තියෙන්නේ ඔය මිලේනියම් චැලෙන්ජ් කෝපරේෂන් එකේ තියෙන ඉකොනොමික් සෝන් එක මේ අපේ රජයේ තිබෙනවා මේ භෞතික දෙපාර්තමේන්තුව කියලා මම හිතන්නේ භෞතික දෙපාර්තමේන්තුව ෆිසිකල් ඩිපාර්ට්මන්ට් කියලා මොකක් හරි ආයතනයක් තිබෙනවා ඒ ආයතනය තමයි මේ රටේ කොටස් කිරීම සිද්ධ කරන්නේ මෙන්න මේ කොටස ආර්ථික කොටසක් මේ කොටස දීවර කොටසක් මේ කොටස ධන වනේ එහෙම එතකොට ඔය දැන් ත්‍රිකුණාමලයේ සිට මේ දකුණු තීරයේ යා කරන මේ ඉකොනොමික් සෝන් එක මේ කොරිඩෝ එක මේ වැටක් ගහලා කොරිඩෝ එකක් නෙමෙයි හරිද එතකොට මේ ඉකොනොමික් සෝන් එකක් හදන්න පුළුවන් විදිහ තමයි මේ ක්‍රමවත් ක්‍රමයේ තමයි මේ ඩිමාකට් කරලා තියෙන්නේ. එහෙම නැත්නම් ඇමරිකාවෙල මෙන්න මේ කැලල අපිට දීපල්ලා කියලා නැහැ. සහ ඇමරිකාවට එහෙම රටෙන් කොටසක් දෙනවා කියන කාරණයක් මෙතන සිද්ධවන්නේත් නැහැ. මම කියන්නේ මිලේනියම් චැලෙන්ජ් කෝපරේෂන් ගිවිසුම අත්සන් කිරීමේදී කොයි රජයක් අත්සන් කරත් ඒක රටට වාසිදායක විදිහට අත්සන් කරන්න ඕනේ අනිවාර්යෙන්ම. අර කලම්බු පෝර්ට් සිටි එක සින්නක් කර දුන්නා වගේ නැතුව නේද? ආ ඒ විදිහට නැතුව හර විදිහට මේව අත්සන් කරන්න ඕනේ. නමුත් ප්‍රශ්නේ තිබෙන්නේ මේවට මවන මේ ගෝනි බිල්ලා. ගෝනි දැන් මේ ගෝනි බිල්ලෙක් මවලා මේ මිනිස්සුම නොමගෙවීම අර කොරහේ කිඹුලා දගෙන කතාව හා සමාන දෙයක්. මොකද කිසිම ඡන්ද අපේක්ෂකෙක් ජනාධිපතිවරු අපේක්ෂකෙක් මේ මිලේනියම් චැලෙන්ජ් කෝපරේෂන් ගිවිසුම අත්සන් කරන්නේ නැහැ කියලා කියන්නේ. ඕන් කියන්නේ රටට හිතකර විදිහට අත්සන් කරනවා කියන එක. ඉතින් මේක මම මේ සඳහන කරේ මේ MCC එක යටතේ දේශපාලඥයන් කමන්නේ මේ මිනිස්සුන්ගෙන් සල්ලි අරගෙන උගන්න ටියුෂන් මාස්ටර්ලත් මේවා කතා කරනවානේ ටියුෂන් මාස්ටර්ලා කතා කරනවා මේ පූජ්‍ය පක්ෂයේ අය කතා කරනවා ජීවිතේ රැකියාවක් නොකරපු කට්ටියත් කතා කරනවා ඒක රස්සාවක් ජීවිතේ කළා නිකමු නිකන් ඉඳලා තියෙන්නේ ගස් යට අරේමේ ඉඳලා තියෙන්නේ බෝ පුඩරේමේ
ඔවුනුත් කතා කරන මිලෙනියම් චැලෙන්ජ් කෝපරේෂන් කියලා අන්න රට විකුණන්න ආවා කියලා. ඔව් ඒ සමහරලාට සමහර දේවල් ගැන හැමෝම කතා කරන්නේ හොඳක් තියෙන මොකද එහෙම කතා කරන්න ඉදහසක් තියෙනවා. ඔය බොරු කියන්න බෑනේ ඉතින්. තියෙන හැබැයි අර ඔබගේ බොරු කියන්න බෑ. හැබැයි කතා කරන්න ඕන කෙනට අයිතිය තියෙනවා. අපි දැන් මෞබි පුවත්පත්ර අවධානය යොමු කරන්නේ මෞබි පුවත්පත්ර ප්‍රවෘත්තියක් වාර්තා කරනවා. ඒකීය රාජ්‍ය සුරකින්න බවට සජිත්ගෙන් ලිඛිත ප්‍රතිඥාවක් ගන්න මහින්ද මහනා හිමිවරුන්ගෙන් ඉල්ලයි කියලා තමයි තියෙන්නේ. විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා මහනායක හිමිවරුන්ට ලිඛිතව දන්වමින් සඳහන් කර තියෙනවා. ඒකීය රාජ්‍ය සුරකින්න බවට ජනාධිපති අපේක්ෂා සජිත් ප්‍රේමදාස මහතාගෙන් ලිඛිත ප්‍රතිඥාවක් ගන්න අලස ඉල්ලීමක් කර තිබෙන බව තමයි මෞබිම පුවත්පතේම ප්‍රවෘත්තිය වාර්තා කරන්නේ. ඒ කියන්නේ මහේෂ් සජිත් ප්‍රේමදාසකින් මොකක්ද දන්නේ එහෙම ඉල්ලන්න හේතුවනේ කියන්නේ ලිඛිතව ගන්න කියලා ඒකීය රාජ්‍ය රකින්නවා කියලා. කවුද මේ ඉල්ලන්නේ? මහින්ද රාජපක්ෂ කියන මහානායක වඳුන්ට සජිත් ප්‍රේමදාස මහත්තයාගෙන් ගන්නලු ලිඛිත ප්‍රතිඥාවක් රටේ ඒකීයභාවය සුරකින්නවා කියලා. ඕන ඇති ඔය ඒකීය භාවය අරහිම කියන එක මේ සාමාන්‍ය මිනිසුන්ගේ ඔළුවට දෙන්න පුළුවන් දෙයක්නේ. ඉතින් අපි එතකොට ඉල්ලන්න ඕනේ කරුණාම්මාන්ගෙන් සහ පිල්ලියන්ගෙන් ඉල්ලන්න ඕනේ කේපි කොහෙන් හරි හොයලා ඉල්ලන්න ඕනේ නැවත දවසක මේ ත්‍රස්තවාදී හිසයසවීමට තමුන්නාන්සලා වරදරාජ පෙරුමාගෙන් එහෙම ලියුමක් ඉල්ලන්න ඕනේ මහානායක හිමිවරු තමුන්නාන්සලාත් කියන්නේ අපි ඊළඟ රාජ්‍යයක් වෙනුවෙන් කිසිම කවර තත්ත්වයක් යටතේ හෝ සටන් කරන්නේ නැහැ කියලා. එහෙම ඉල්ලන්නත් පුළුවන්නේ. දැන් සජි ප්‍රේමදාස ඔය ඒකීය රාජ්‍යයක් නේද මොකද කියන්නේ ඒකීය රාජ්‍යයක් සුරකින්න බවට සජිත්ගෙන් ප්‍රතිඥාවක්. ඔව් සජිත්ගෙන් ප්‍රතිඥාවක්. එතකොට අපිටත් ඉල්ලන්න පුළුවන් කරුණාම්මාල්ලා පිල්ලෑන්ලා වරදරාජ පෙරුමාල්ලා ඊලාම් නැවත ඉල්ලන්නේ නැහැ කියලා ප්‍රතිඥාවක් ලබා දෙන්න කියලා උන් ඉන්නේ දේශපාලන කඳුළුලෙන්. ඒ වගේම දේශපාලනඥයින් ඉල්ලන්න පුළුවන් මේ තමුන්නාසලත් අපිට දෙන්න පොරොන්දුවක් මේ දූෂණ වංචා කරන්නේ මාධ්‍ය වේදින්ගේ අතපය කඩන්නේ එහෙම ප්‍රතිඥාවකුත් දෙන්න කියලා අපිට ඉල්ලන්න පුළුවන්. ඒකත් අයිතියක් නේ. අපි ඒක සජි ප්‍රේමදාස මහත්මයාගෙන් ගමු අනිත් සියලු අපේක්ෂකයන්ගෙන් අපිත් ඉල්ලමු. සුළුණුනේ පුවත්පතේ හමුදාව පිළිබඳ ප්‍රවෘත්තියක් දැන් අර මේ රජය ආවට පස්සේ මේ අර එක්සත් ජාතීන්ගේ සාමසාධක හමුදා වලට එහෙම ලංකාවේ සෙබළුන් යොදාගන්නේ නැහැ සෙබළුන් රණවිරුවන් පාවා දීලා වගේ කතා කියන කට්ටියක් ඉන්නුනේ මේ නෑලට කදිම පිළිතුරක් තිබෙන මේ ආසන්නතම පිළිතුරක් ශ්‍රී ලංකා ආමි ට්‍රූප්ස් ටු ටේක් අප් UN මිෂන් ඉන් මාලි. ඒ අනුව එක්සත් ජාතීන්ගේ විශේෂ මෙහෙයුමක් සඳහා විශේෂ මෙහෙයුම් වකවානුවක් සඳහා මාලි නගරයට ලංකාවේ යුද භටයන් යුද හමුදා කණ්ඩායම් කිහිපයක් පිටත් කර යවෙනවා. මේ ඒ අවස්ථාව ගනලද චාරූපයක්. එතකොට දැන් අර ලංකාවේ රණවිරුවන් කොන් කරලා උන්ට ජාත්‍යන්තරයේ අවස්ථාව නැහැ කියලා මැසිවිල් නගන අයට හොඳ පිළිතුරක් ලබා දීලා තිබෙනවා මේ කතාවෙන්. The Sri Lanka Army recognized globally as a UN troop contributing country will have one more feather in its cap as the latest contingent of a 243 strong combat convoy company of the Sri Lanka Army is set to take off on another UN peacekeeping mission to Mali, a landlocked West African state rocked by ethnic tension. Session me General Shabendu Silva Mahatma Hamudapati Unayam Pasu ඔහුට ජාත්‍යන්තරයෙන් එන චෝදනා යටතේ ඔහුව තනිකරා කියලා ආණ්ඩුවට චෝදනා කරා. රණවිරුවන්ට විදේශගත වීමට තිබෙන අවස්ථාවක් නැති වුණා කියලා කිව්වා මේ UN peacekeeping වලට යන්න බැරි වුණා කියලා. දැන් මේ කියපු කට්ටියට හොඳ පිළිතුරු තමයි මේ සබාධර්මයේ විසින්ම ලබා දෙන්නේ. අපි දිවයින පුවත්පතේ ඉන්න අවධානය යොමු කරන්නේ දිවයින පුවත්පත වාර්තා කරන අත්තනගල්ලට චන්ද්‍රිකා වේනුවට අලගිය වන්න. එවගේම චන්ද්‍රිකා රටවටේම රැස්වීම තියයි කියලා තමයි දිවයින පුවත්පත වාර්තා කරන්නේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අත්තනගල් ආසනයේ ප්‍රධාන සංවිධායක ලෙස කටයුතු කර ලබන චන්ද්‍රිකා හිටපු ජනාධිපති චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මහත්මිය වෙනුවට එහි වැඩබැලීම සඳහා ගම්පහ දිස්ත්‍රික් නායක පාර්ලිමේන්තු මන්ත්‍රී ලසන්ත අලගිය වන්න මහතා පත් කර ඇත කියලා තමයි දිවයින පුවත්පත වාර්තා කරන්නේ. පක්ෂ තීන්දුවට පිටින් ගොස් ජනාධිපති අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතාට සහයෝගය දිවසදා ගිවිසුමකට අත්සන් කිරීම සහ සුගතදාස ක්‍රීඩාංගණයේ සමුලුවක් පැවැත්වීම චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මහත්මිය කටයුතු කිරීම පදනම් කරගනිමින් පෙරේදා පැවති පක්ෂ මධ්‍යම කාරක සභාව දිගත් ඒකමතික තීන්දුවක් මත මෙම තීරණය ගත් බව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ වැඩබලන සභාපති මහාචාර්ය රෝහණ ලක්ෂ්මන් ප්‍රියදාස මහතා දිවයිනට පැවසී කියලා තමයි දිවයින පුවත්පත වාර්තා කරන්නේ. ඒ වගේම දිවයින පුවත්පතේ අනිත් ප්‍රවෘත්තියත් වාර්තා කරනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ රැකගැනීම සඳහා රටපුරා දිස්ත්‍රික් මට්ටමින් රැස්වීම මාලාවක් පැවැත්වීමට හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මහත්මිය තීරණය කර ඇතයි. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සුරකීමේ සංවිධානයේ හැඳම්කරු සහ භාණ්ඩාගාරික බණ්ඩාර අතුකෝරාල මහතා දිවයිනට ඊයේ පැවසීලා තමයි දිවයින පුවත්පත් එම ප්‍රවෘත්තියත් වාර්තා කරන්න. ඉතින් චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මහත්මිය කියන්නේ මෙරට දේශපාලනයේ හසල දැනුමක් තියෙන දේශපාලනයේ අර ලෙජන්ඩ් කෙනෙක්. ඉතින් ජනාධිපති වර්ණය වගේ ජාතික මැතිවරණයේදී ඇයගේ දේශපාලන හැසිරීම ඒ මැතිවරණට බලපෑමක් නොකරයි කියලා කියන්න බෑ. ඉතින් මේ ඉදිරි සතියේ
චන්ද්‍රිකා බණ්ඩාරනායක හිටපු ජනාධිපතිනියගේ මේ දේශපාලන හැසිරීම අපිට බලා ගන්න පුළුවන් මැතිවරණයේ ප්‍රතිපදවලට කොයි ආකාරයේ බලපෑමක් එල්ල කරයිද කියලා. දැන් ඔය ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සාමයේ සියලු පක්ෂවල ඇති වෙන දේවල් ගත්තාම ශානුක මම නම් ඉගෙන ගන්න මෙන්න මේ දේ. මේ රටේ දේශපාලනයේ කුහක මිනිස්සු ඉන්නේ තමන්ගේම පක්ෂවල. තමන්ගේම පක්ෂවල තමයි කුහක අය ඉන්නේ. ඉතින් ඔය කුහකත්වයේ කියන එක එක්සත් ජාතික පක්ෂයටත් පොදුයි. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයටත් පොදුයි. කාටත් පොදි. දැන් ඔතන චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මෙතනිය කරලියට ආපුවාම දැන් ඔය කුහකත්වයේ ප්‍රතිඵලයක් නේ. ඇයව පක්ෂ නිරපා දමන්න ඇගේ ආසනය ඇති කරන්න ඔයවයි කට්ටිය එක්සත් ජාතික පක්ෂයේත් ඉන්නවා. මම දන්නේ අර තාම ප්‍රධාන ධාරාවට එන්න හදන පක්ෂවල ඔය ජවිප්‍රෝගේ පක්ෂවල නම් ඒ කුහකත්වයේ තාම අපි අහලා නැහැ. අපි දන්නේ ඔය ඇතුලේ තියෙනවද කියලා. නමුත් ඉතින් ප්‍රධාන පක්ෂ දෙකටම තියෙන ප්‍රශ්නයක් තමයි ඔය කුහකත්වයේ සහ ඒ කුහකත්වයේ තුල තමන්ගේ පක්ෂයේ ප්‍රතිපත්ති සහ ජාති කරමුණු කියන ඒවා අමතක කර ගැනීම ඕක කොයි පක්ෂවලටත් පොදු කාරණයක් විශේෂයෙන් මේ රටේ ප්‍රධාන පක්ෂ දෙකට ඇත්තටම ප්‍රධාන පක්ෂ දෙක එච්චර සමගියෙන් එච්චර හොඳින් හිටියනම් මේ රටේ ප්‍රශ්න වලට ගොඩාක් උත්තර හොයන්නත් National Innovation Agency Bill to Parliament. The National Innovation Agency Bill will be presented to Parliament today, inclusive of the recommendation with regards to national policy on innovation. Bohoma honda karanayak kalakin tikak honda karanayak apita ahanna labuna. National Innovation Agency ekena jathika navotpadana aayathanaya kiyana aayathane sthapanaya kirima sandaha avashya niti sampadanaya kirimata avashya yojanawa ketumpata parliamentuwata idiripat wena bawa thamai main apata sandahan karanne. මේක බොහොම හොඳ කාරණයක්. මෙවැනි ඒජන්සිස් නැත්නම් මේ නවෝත්පාදන ආයතන මෙර රටේවල් වල තිබෙනවා ආශානුක. දැන් මේ නවෝත්පාදන කතා කරද්දී මට මතක් වුණ එක කාරණයක්. අපේ රටේ තිබෙන ප්‍රධාන ප්‍රශ්නය තමයි පේටන්ට්. ඔව්. ආශානුක පේටන්ට් ගන්න යනකොට කරන මාෆියාව දන්නව නේද? යම් අහිංසක පුද්ගලයෙක් නිර්මාණකරුවෙක් තමන්ගේ පේටන්ට් ලබා ගැනීමට යෝජනාවල් දුන්නාම ඒ පේටන්ට් එකට අත්සන් කිරීමට අවුරුද්දක් දෙකක් බොහෝ වෙලාවට අවුරුදු දෙකක් විතර ගත කරනවා. අවසානයේදී ඔහුට ඒ පේටන්ට් ලබා ගැනීම එපා කරවලා ඒ පේටන්ට් සංකල්පය අරගෙන හොරපාරෙන් තමන්ගේ වෙන කෙනෙක්ගේ නමට පේටන්ට් ලියාපදිංචි කිරීම කරනවා. මේකත් කවුරු කෙනෙක් නෑ කියනවා නම් අර සජිත් ප්‍රේමදාස මහත්මිය අභියෝග කරනවා වගේ අපි කැමති අභියෝගේ බාරගන්න මේ රටේ මේ නවෝත්පාදනය කියන එකට පුළුවන් තරම් මේ මේ කැපිලි කැපිලි තියෙන අර අනුන්ගේ බුද්ධිය හොරා කෑම තමයි මේ තරම් කල්ුණේ. ඉතින් මේ ඒජන්සි දාලත් ඒව සිද්ධ වෙනවා නම් වැඩක් නැහැ. මේ ඒජන්සි දැමීමෙන් මම බලාපොරොත්තු වෙනවා. මම හිතනවා මෙහෙම ඒජන්සියක් දැමීම තුළ එවැනි අර බුද්ධිය සොරා කෑමට තියෙන අවස්ථාව බොහෝ විට අඩු වේවි කියලා නවෝත්පාදනයට අත දෙන රටවල් තමයි ලෝකයේ දැන් දියුණු වෙන්නේ. අපි තවත් ප්‍රවෘත්තියක් ගැන මේ දිනවල වැඩිපුර කතා බහට ලක් වෙන ප්‍රවෘත්තියක් ලංකාදීප පුවත්පතේ ගෑස් සිලින්ඩර් ලක්ෂය බැගින් දිනපතා වෙළඳ පොළට ලිට්‍රෝ සමාගම කියයි කියලා තමයි ලංකාදීප පුවත්පත වාර්තා කරන්නේ. කිලෝග්‍රෑම් 12.5 ප්‍රමාණයේ ගුවස්ත ගෑස් සිලින්ඩර් ලක්ෂයක් බැගින් ලබන 14 වෙනි දක්වා දිනපතා ගෑස් අලෙවි කරුවන්ට නිකුත් කිරීමට ලිට්‍රෝ ගෑස් ලංකා සමාගම පියවරගෙන නැතයි එම සමාගමේ අලෙවි වෙළඳ ආයතනික සම්බන්ධතා අධ්‍යක්ෂ ජානක පතිරණ මහතා ඊයේ පැවසී කියලා ලංකාදීප පුවත්පත වාර්තා කරනවා. ගෑස් ගැන රටේ විවිධ මත හදලා තියෙනවා. ඉතින් ඒ විවිධ මත හදලා තියෙන වෙලාවේ මේ ප්‍රවෘත්ති වැදගත් වෙනවා. දිනපතා ගෑස් සිලින්ඩර් ලක්ෂයක් වෙළඳ පොළට නිකුත් වෙනවා කියලා තමයි ලිට්‍රෝ සමාගම කියන්නේ. අපි ඒ මතක් කිරීම සමගම දැන් කෙටි විරාමයකට යම් සුදානම් ඉන්න අනුතර අපි කාටුන් සමග එක් වෙන්න බලාපොරොත්තු වෙනවා. නැවතත් ඔබ න්‍යූස් මෝර්නින් සමග පෙර පැය භාගයේදී අපි නවදිල්ලි නුවර වායු දූෂණය කොළඹට බලපාන ආකාරය පිළිබඳවත් එස්.පී. දිසානායක මන්ත්‍රීවරයාගේ ආරක්ෂකයන් පිරිසක් ගිනිගත් තේනේදී මග දෙපස සිටි පිරිසකට තමන්ගේ රථවාහන පෙළපාලිය අවහිර කළ අය සැකකොට වෙඩි තැබීම පිළිබඳව වාර්තා කරා. වගේම පක්ෂ විපක්ෂ කණ්ඩායම් මේ සියල්ලගේම මත කීපයක් පිළිබඳව අපි කතා කරා. ශ්‍රී ලංකා යුද හමුදාවේ බට කණ්ඩායමක් එක්සත් ජාතීන්ගේ UN එක්සත් ජාතීන්ගේ සාම සාධක හමුදාවේ සේවය කිරීම සඳහා මාලි රටට පිටත්වීම පිළිබඳවත් අපි කතා කරා. ජාතික නවෝත්පාදන ඒජන්සිය පිහිටවීම සඳහා අවශ්‍ය නීති මේ කෙටුම්පත පාර්ලිමේන්තුවට නීතිගත කිරීමට අවශ්‍ය කෙටුම්පත පාර්ලිමේන්තු ගතවීම පිළිබඳවත් අපි කතා කරා. දැන් අපිට පුළුවන් කාටුන් සඳහා අවධානය යොමු කරන්නට. කාටුන් තුළින් අපි පළවෙනි අවධානය යොමු කරන්නේ මව්බිම් පුවත්පතේ කාටුනෙට. කාටුනෙ සිටින පොරොන්දු කියන මල්ලක් තියෙනවා ඡන්ද පෙට්ටියේ තියෙනවා. පොරොන්දු කියන මල්ල ගාර්ගිල පුරවැසියා ඡන්දයේ කාඩ් එකත් අතේ තියා ඉන්නවා කල්පනා කරමින්. හැබැයි පිටිපස්සෙන් මංගල සමරවිර ඇමතුමා ඉන්නවා MCC ගිවිසුම අතේ තියාගෙන බලාගෙන ඉන්නේ. ඡන්දයත් කිට්ටු හින්දා
කොහොමද මේකට බලපෑමක් කරන්න කියලා MCC කිව්සුම ඡන්ද පෙට්ටියට ඡන්දය දාන්න. දියයන් පුවත්පතේ කාටුන්ය බලන්න මේ MCC පිළිබඳව කතා කරන ආකාරය after presidential election බලන්න ජනාධිපතිතුමන් ජනාධිපති වර්ණයෙන් පසු MCC පිළිබඳ කුමක් කරයිද ඒ වගේම එයින් පස්සේ මේ MCC අරගෙන ඉදිරියට යනවා කියන කාරණේද මම හිතන්නේ මේ මංගල සමරුවේ මුදල් ලැබතුමා තමයි මේ මේ මැරතන් එකේ ඉන්නේ මේ රන් එකේ සිටින මේ දුවන්න දැස්ලා ඉන්නේ ජනාධිපති වර්ණයෙන් පසු සිදුවන දේ තමයි මේ දිආයිලම් පුවත්පත අපිට කියන්න උත්සාහ කරන්නේ ඊළඟට අපි මෞබිම් පුවත්පතේ තවත් කාටුනෙට අවධානය යොමු කරන්නේ මේක අපිටත් සම්බන්ධ කාටුනෙක නේ අපේ ශ්‍රේෂ්ඨට සම්බන්ධ කාටුනයක් ගෙදර අඹුසැම් ඊවුලා දෙන්නගේ රණ්ඩුවක් කියනවා ගෝ දෙනවා ඔය ගෝටාගේ channel එක දාන්න දැස කියන බිරිඳ කියන එව්ව කොහෙද මට ඕනේ සජිත්ගේ channel එක කියන TV channel දෙක මාරු කරගන්න ගියේ තමයි ගෝටාගේ channel එකයි සජිත්ගේ channel එකයි බලන්න තමයි මේ අඹුසැම් ඊවුලා රණ්ඩු වෙන්නේ ඉස්සර මේ ගම්මල හිතේ මේ පරණ කෝට් විකුණන සහ පරණ කෝට් එකතු කරන උදවිය මේ බලන්න පරණ කෝට් වෙලෙන්දා කවුද කියලා පරණ කෝට් පිත්තල බොත්තම් කැඩිච්ච මුලා දෑනි මෝඩි කෝට් මෙන්න ගිනාවෝ මේ රනිල් වික්‍රමසිංහ මහත්මයාද පරණ කෝට් විකුණන්නේ බලන්න අඬ දාපු ඇඳුමක් ඇඳගෙන ඒ දිහා බලන් ඉන්න පුද්ගලයා කවුද කියලා වෙලෙන්දා කවුද ඒ මිලදී ගැනීමට ඉන්න පුද්ගලයා කවුද කියන කාරණේ බොහොම පැහැදිලි පරණ කෝට් මහේෂ් ඔයාල මේ මෛත්‍රීපාල සිරිසේන මහතාරක අද පහුගිය දවස් 15 ජනාධිපතිවරණය යන මොඩි මොඩි කෝට් එක ඒක තමයි අරගෙන යන්නේ රනිල් වික්‍රමසිංහ මහතා මේ සැරේ තව කාට හරි අන්දන්න බලමු කාට දෙක කිට් එක අන්දන්න කියලා අපි දිවයින පුවත්පතේ චමෝචි පත්මශ්‍රීගේ ශ්‍රී සමයන් කාටුන්ට අවධානය යොමු කරන්නේ කියනවා දේශපාලඥයයි පුරවැසියයි ඉන්න කතා බහකට හමු වෙලා මගතොටදී අපේ ලේ දන් දීමේ ව්‍යාපාරයට සර් ඇවිත් ජනතාවට පේන්න ලේ ටිකක් දුන්නොත් ඒකත් වාසියක් වෙයි ඡන්දෙට කියලා පුරවැසියෙක් කියනවා කොහේ තියෙන ලේද බං මේ දවස්වල වතුරු වෙලා දේශපාලඥයන්ට ප්‍රශ්නේ කොහේ තියෙන ලේද බං මේ දවස්වල වතුරු වෙලා තමයි තියෙන දේශපාලඥයන්ගේ ලේ සුලන් ටුඩේ කාටුනේ ප්‍රෙසිඩෙන්ෂල් ඉලෙක්ෂන් ජනාධිපති වර්ණයට දැඩි අවධානයෙන් අපි ඉන්නකොට අපි නොදැනම අපිට දෂ්ට කරනවා ඩෙංගු මදුරුවා ඩෙංගු වදුර නැවතත් හිසේ සිවීමක් සිද්ධ වෙනවා ජනාධිපතිවරණ සමයේ අපේ අවධානය ජනාධිපතිවරණයට හැබැයි අපිට විඳින්නේ ඩෙංගු මදුරුවා බෙම්පියා දිවයින පුවත්පතේ බෙම්පියා කාටුනේ බෙම්පියාට අමුණ ගැහිලා තිබෙනවා අනුර කුමාර දිසානායක මහත්මයා අනුර කුමාර දිසානායක මහත්මයා කියනවා ප්‍රධාන පක්ෂ දෙක වසර 77 වසර 71ක් එක එක සන්දාන වලින් ආවත් රටට කළ දෙයක් නැහැ කියලා කියද්දී බෙම්පියා මතක් කරනවා ඇයි අපේ රට ලෝකෙට ණය කරපු එක මම මදෑ කියලා තමයි බෙම්පියා අනුර කුමාර දිසානායක මහත්තයා මතක් කරලා දෙන්නේ මොබිම කාටුනේ හරීති මනමාලයාට යාන වාහන ගෙවල් දොරවල් විතරක් තිබිලා මදි මං හිතන්නේ මේ මනමාලියගේ මම විය යුතු මේ ප්‍රකාශය කරන්නේ කපු මහත්තයා කියනවා හරි හරි ගෑසුත් එක්ක සිලින්ඩර් තුනකුත් තියෙනවා ගෑස් සිංගිය තමයි මොබිම මේ අපිට මතක් කරන්නේ දිවයින පුවත්පතේ ජයරත්න වික්‍රමසිංහගේ Facebook කාටුනිය දෙන්නේ කතා බහක් ඉන්නවා කියනවා දැසිරි කියනවා විනය කඩන සියල්ලන්ට දැඩි ක්‍රියා මාර්ග ගන්නවා කියලා. එතකොට අනිත් පුද්ගලයා කියන පැත්තක ඉඳන් බයිලා නෙවෙයිනේ. සමහරවිට දැසිරි ජයසේකර මහතා දක්ෂ ගායන ශිල්පියෙක් නිසා වෙන්නත් පුළුවන්. නැත්නම් එතුමත් පක්ෂ විනය කඩලා පක්ෂ දෙපැත්තට මාරු කරපු කෙනෙක් හඳ වෙන්නත් පුළුවන්. මේ කාටුනේ මෙහෙම නිර්මාණය වෙලා තියෙන්නේ. MD වීරරත්නගේ මරිසිපාල තිල්වින් කියනවා රාජපක්ෂලාට යලි වේදිකාවට එන්න පාර කැපුවේ රනිල්ලාලු. එතකොට රනිල්ලාට එන්න පාර කැපුවේ කවුද? MD වීරරත්නගේ මරිසිපාල. ලංකාදීප පුවත්පතේ දාසගේ කාටුනට අපි අවධානය යොමු කරන්නේ කාටුනේ සිග්නා චන්ද්‍රිකා බණ්ඩාරනායක හිටපු ජනාධිපතිනිය එතුමිය ඉන්න තැන අපි ශ්‍රී ලංකා කියලා බෝඩ් එකක් ගහලා තියෙනවා. ඒ බෝඩ් එකේ ඉඳගෙන චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මහත්මිය සජිත් කියලා කියන අර මීට පෙර දවසක රංගේ බණ්ඩාර ඇමතුමා කිව්වනේ අර ගෙම්බොත් දැන් සජිත් කියලා කියන්නේ කියලා. ඒ උපුටා දක්වපු තමයි චන්ද්‍රිකා බණ්ඩාරනායක මහත්මියත් ඒ විදිහට රූපණයට ලක් කරලා සජිත් කියලා මේ කාටුනිය නිර්මාණය කරලා තියෙන්නේ. පංකජ රුවින්දගේ සරදම් කාටුනිය ලංකාදීප පුවත්පතේ ගෝටා ජනපති කරන්න රටේ ඉඳලා ලාංකික වෙනවලු. සරදමට අහනවා නෝනත් එනවද කියලා ලංකාදීප කාටුනේ ගෝටා ජනපති කරන්න රට ඉඳලා ලාංකිකයෝ එනවලු මෙනේ වෙන කාටුනේ ලංකාදීප කාටුනේ පංකජ රවින්දගේ සරදම් කාටුනේ ගෝටා ජනපති කරන්න රට ඉඳලා ලාංකිකයෝ එනවලු නෝනත් එනවද මේ ඔබ දකින්නේ නිවැරදි කාටුනේ
ලංකාදීප පුවත්පතේ 30 හේවා 20 hina wesa කාටුවෙන් අපි අවධානය යොමු කරන්නේ ඉන්නා දෙදෙනා අතර කතා බහක් මං අලියා දාලාවා අත නිසා අපි දෙන්න රටේ නායකයෝ වුණා ඒක ඒත් දේ දොන්නන්ද කියලා කියන මේ බණ්ඩාරනාග මහත්මයා සිනමා බණ්ඩාරනාග මහත්මියගේ කතාව තියෙන්නේ මං අලියා දාලාවා අත නිසා අපි දෙන්න රටේ නායකයෝ වුණා ඒ දොන්නන්ද කියලා කියන මේ බණ්ඩාරනාග මහත්මයා චන්ද්‍රිකා මැතිණිය ගැන කියන්නේ ඒ කියද්දී සිනමා මැතිණිය කියන මේ විගඩන් දකින්න අපි ජීවත් වෙලා ඉන්නේ නැති එකත් හොඳමයි මගේ මහත්මයෝ ප්‍රජාතන්ත්‍රවාදයට සමස්ත දේශපාලනයට බලපාන ලොකු පහරක් අපි බලමු ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ රැකීම හෝ අනාගතයේ කුමන ආකාරයෙන් සිද්ධ වේවිද කියලා. ලංකාදීප පුවත්පතේ තලන්ගේ අනේද කියන්නේ කවිය UMPN මන්ත්‍රී පිම් පඩිය ගනි පහරය කෑපතේ පත කොලයටද බනි වාසයේ ඇති තැනට ගෙම්බෙකු පරිදි පනි තේරිල්ලකේ මෙය පිළිතුර රටම දනි කියලා තමයි කියන්නේ UMPN මන්ත්‍රී පිම් පඩිය ගනි පහරය කෑපතේ පත කොලයටද බනි වාසයේ ඇති තැනට ගෙම්බෙකු පරිදි පනි තේරිල්ලකේ මෙය පිළිතුර රටම දනි කියලා තමයි අනේද කියන කවියෙන් අද තලන් කියන්නේ තලංගේ ඒතුමා කාටුනේ ලංකාදීපේ කුඩුකාරයන්ට 17 වෙනිදාට ටිකට් අරන් රටින් පිට වෙන්න මම කියනවා බලන්න කවුද මේ ප්‍රකාශය කරන්න කියලා සර් හරිම සාධාරණයි කාගවත් බඩට ගහන්නේ නැහැ එයාලට අර මදුෂ් වගේ එහෙ ඉඳලා මෙහාට බඩු සප්ලයි කරන්න පුළුවන් නේද සර් තලංගේ ඒතුමා කාටුනේ බලන්න කවුද මේ සර් කියලා දවසේ පද 4 විදුර අබේනායක ගෑස් සිලින්ඩරයක් පතුලටම සිඳි බාසුන් හැබේ කිරියේ මෙනිදී ගෑස් පෙන්නගෙන රටටම ඇමති හිඳි ගෑස් අපලේ දුරු වේවා කඳුළු නොදී කියලා තමයි විදුර අබේනායක දවසේ පද 4 අද කියන්නේ මව්බිම පුවත්පතේ උදේ විමල්සිරිගේ පුරසාරන් කාටුනේ චිලි රටේ ජනතා උද්ඝෝෂණයකින් 20ක් පහර කෑමෙන් මිය ගිහින්ලු පුරන් ඇයි දෙයනේ එහෙ තැඹිලි නැද්ද චිලි රටේ ජනතා උද්ඝෝෂණයකින් 20ක් පහර කෑමෙන් මිය ගිහින්දු පුරන් ඇයි දෙයනේ එහෙ තැඹිලි නැද්ද පරණ කතා අපේ බොහෝ දවසක සිදිය මතක් කරන්නේ ඔව් ඔව් අපි තව කාටුන් කියවනා නිදහස් පක්ෂයේ සුරකින්නට තැනක් සොයා මේ දිවයින ඕකයි තත්වේ නිදහස් පක්ෂයේ සුරකින්නට තැනක් සොයා අලියා වෙතර පිය මැන්නේ බෙරත් වයා අත්තනගලු මැඩම් කීවට සදිත් කියා පාලිත රංගේ බණ්ඩාරට හිනත් ගියා අනුරාධ දිවයින කාටුනේ මේ කාටුන් වල තිබෙන හාස්‍යයත් එක්ක රටේ තිබෙන දේශපාලන තත්ත්වය බොහොම ලස්සනට අපිට මතක් කරලා දෙනවා නේද ශානුක අපි දැන් යලිත් පුවත්පත් කිහිපයකට අවධානය යොමු කරන්නේ දියමෙන පුවත්පත වාර්තා කරන මත්තල හම්බන්තොට අධිවේගයේ අදියර දෙකක් අද ජනතා අයිතියට කියලා තමයි වාර්තා කරන්නේ දක්ෂිණ අධිවේගී මාර්ගයේ දිගුවේ අදියර දෙකක් ජනතා අයිතියට පත් කරේ මාතර සිට මත්තල දක්වා සහ හම්බන්තොට දක්වා දික් කරන දක්ෂිණ අධිවේගී මාර්ගයේ දිගුව ඒ අනුව අද දිනේ ජනතා අයිතියට පත් කිරීම නියමිත කියලා තමයි දිනමෙන පුවත්පතේ ප්‍රවෘත්ති වාර්තා කරන්නේ Dialam Pathpati Pravutyak, Mahinda says Sajit has agreed to a federal state all but in name. Opposition leader Mahinda Rajapaksha commenting on the NDF presidential candidate Sajit Premadasa's election manifesto says the latter has agreed to a federal state in all but name. ENU Mahinda Rajapaksha Mahatmya Chodana Karanne Sajit Premadasa Mahatmyage Methivarna Prakashaye Thula Federal Rajya Bihikirimata Ekanguwa Thibenawa Kiyala Ohu Me Chodanawa Ella Karana Rujuma Sajit Premadasa Mahatata. අපි ඊළඟ මව්බිම පුවත්පතට අවධානය යොමු කරන්නේ මව්බිම පුවත්පත වාර්තා කරනවා අනුර කුමාර දිසානායක මහතාගේ ප්‍රවෘත්තියක් මෙහි වැඩිදුරටත් සඳහන් කරන අනුර කුමාර දිසානායක මහතා සනීප ආරක්ෂාවක් වටත් සනීප ආරක්ෂාවත් දෙන්න බැරි පාලකයන් කතුන් ගැන කිඹුල් කඳුළු හෙලනවා කියලා තමයි අනුර කුමාර දිසානායක මහතා එම ප්‍රවෘත්තියේ වැඩිදුරටත් සඳහන් කරන්නේ ඒදී ඔය වැඩිදුරට සඳහන් කරන සනීප ආරක්ෂාව ගැන දිගින් දිගටම කාන්තාවන් සම්බන්ධයෙන් කතා කළද ඇතම් දේශපාලඥයන් කතුන් ගැන මේ කතා කරන්නේ කිඹුල් කඳුළු හෙලමින් කියලා තමයි ඒදී අනුර කුමාර දිසානායක මන්ත්‍රීවරයා ජනාධිපති අපේක්ෂකයා වැඩිදුරටත් සඳහන් කරන්නේ ස්ටුඩන්ට්ලේ පුවත්පතේ ප්‍රවෘත්තියකට මම අවධානය යොමු කරන්න උත්සාහ කරන්නේ
NPP will open new doors for youth. Andru Kumar Sanayaka in Colombo, Andru Kumar Sanayaka Mahatmya Kanada Prakasha Katuri, Asulin Tamai, May Proti Sakasene, Atul Pitokasilon Report, Pate Anuradha Herat. National People's Power Presidential Candidate Andru Kumar Sanayaka says the only political force that can open new doors for the country's youth lie with the NPP movement. He said under a future NPP regime, they will do away with the political culture of past presidents and past ministers or present ministers, family members being given prominence to engage in party politics. Andru Kumar Sanayaka Akudi දෙන්නේ ජාතික ජන බලවේගයට තමයි මේ රටේ දේශපාලන සංස්කෘතිය වෙනස් කරන්නට පුළුවන් විශේෂයෙන්ම තරුණයන්ට අවශ්‍ය ආකාරයේ දේශපාලන සංස්කෘතියක් නිර්මාණය කරන්නට පුළුවන්නේ ජනතා ජන බලවේගය කියලා. අපි බොහෝමෙන් හෙම්බත් වෙලා ඉන්නේ මේ රටේ දේශපාලන සංස්කෘතිය නිසා ශානුක. ඉතින් ජන බලවේගයට හෝ පුළුවන්කමක් තිබෙනවා නම් මේ ඡන්ද සංස්කෘතිය දේශපාලන සංස්කෘතිය වෙනස් කරන්න මම හිතන්නේ ඒක බොහොම බාර දුර කාර්යයක්. නමුත් ජනතාවගේ තරුණ කොටස් විශේෂයෙන් බලාපොරොත්තු වෙන්නේ මෙවැනි වෙනසක්. ඉතින් අපි විශ්වාස කරනවා ජනතා ජන බලවේගයටත් ඇත්ත ජන බලවේග නියෝජනය කරන කණ්ඩායමක් බවට පත් වෙනට හැකියාව ලැබෙවි කියලා ඉදිරියේදී. අපි රසපුවත් පතට ඉන්න අවධානය යොමු කරන රසපුවත් පත වාර්තා කරන ප්‍රවෘත්තියක් පෞද්ගලික නාලිකා මාධ්‍ය නිදහස අවභාවිතා කරනවා පාර්ලිමේන්තු මන්ත්‍රී එස්.එම්. මරික්කාර් මහතා සඳහන් කරයි කියලා තමයි රසපුවත් පත වාර්තා කරන්නේ. ජනාධිපති වර්ණ සමය සමහර පෞද්ගලික නාලිකා මාධ්‍ය නිදහස ජනතාවගේ තරංග අවභාවිතා කරමින් කටයුතු කරන බව ඊයේ පැවති මාධ්‍ය හමුවකදී පාර්ලිමේන්තු මන්ත්‍රී එස්.එම්. මරික්කාර් මහතා ප්‍රවසිය වර්තමාන රජයේ නැතිව ගිය වැලලීගේ මාධ්‍ය නිදහස ලබා දුන් බවත් එම නිදහස අයතු ලෙස කරමින් සමහර පෞද්ගලික නාලිකා කටයුතු කරමින් සිටින බවත් මේ සම්බන්ධයෙන් විරෝධය පළ කරන බවත් ඒ මහතා සඳහන් කළේ. බැවින් ශ්‍රාවකයාගේ සහ ජනතාවගේ මනසට සහ නිදහසට බාධාවක් නොවන ආකාරයට එකී මාධ්‍යයන් භාවිතා කළ යුතු බවත් ඒ මහතා වැඩිදුරටත් පැවසිය කියලා තමයි රසපුවත්පත වාර්තා කරන්නේ. විශේෂයෙන්ම මහේෂ් මතක් කරන්න ඕනේ ඊයේ දිනේදී එක්සත් ජාතික පක්ෂයේ මහලේකම් අමාත්‍ය අඛිල විරාජ් කාර්යවසම් මහතා ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා වෙත ලිපියක් මගින් යොමු කරා එක්තරා පෞද්ගලික නාලිකාවක මාධ්‍ය හැසිරීම සම්බන්ධයෙන් ජනාධිපතිවරයාට පැමිණිලක් කරා. ඒ මාධ්‍ය නාලිකාවේ හැසිරීම තුළ විශේෂයෙන්ම තමන්ගේ අපේක්ෂකයන් සජිත් ප්‍රේමදාස මහතාට දැඩි අගතියක් සිදු වෙලා තිබුණා සහ මේ ආකාරයට දිගින් දිගටම ඒ මාධ්‍ය එම නාලිකාව විසින් මාධ්‍ය හැසිරීම සිදු කළොත් පක්ෂයක් විදියට මාධ්‍ය වර්ජනය කරන බවට තමයි අඛිල විරාජ් එක්සත් ජාතික පක්ෂ මහලේකම්වරයා විසින් ජනාධිපතිවරයාට එම ලිපිය මගින් දැනුම් දීලා තිබුණා. අපිට නැවතත් කියන්න තිබෙන්නේ මේ රටේ මේ විද්‍යුත් සංඛ්‍යාත අයිති මහ ජනතාවට මේක කාටවත් සින්නක් කරලා ලියා දීලා නැහැ. ඒගොල්ල හිතාගෙන ඉන්න හැබැයි අයිති ඒගොල්ලට කියලා. නැති මේ වගේ දේශපාලන අරමුණු තිබෙනවානේ ශානුක. දැන් මේ අර මම දැක්ක මේ ඔය කතාව ගත්තද අර පෑඩ් කතාව ගත්තාම දැන් මේ පෑඩ් කතාව හොඳටම නැගලා යනවා. කියන්නේ සමහර අය මේ පෑඩ් එක ගැන කතා කරන්නේ මේ පෑඩ් එක ජීවිතර දැකලා නැහැ සහ කාන්තාවන් නිවසේ නැහැ වගේ. ඉතින් මේ රසපොත්පත් තිබුණ මේ පෑඩ් මෑන් සංකල්පය ප්‍රවණතාවක් කියලා මම කියන්නේ ශානුක ඔබ ගන්න ප්‍රවෘත්ති මේ මේ පෑඩ් එක නෙමෙයි අත්‍තර මෙතන ප්‍රශ්න තිබෙන්නේ. මේක ඇතුලේ තිබෙන කාන්තා ප්‍රශ්න. දැන් කාන්තා ප්‍රශ්න කතා කරනකොට මේකට උරණ වෙන පුද්ගලයෝ කොපමණ අශීලාචාරයද කියන ප්‍රශ්නේ විතරයි අපිට ඔළුවට නැගෙන කාරණය. ඒ කියන්නේ මේ රටේ වැඩිපුරම සිටින බහුතර ජනතාව කාන්තාවන්. එතකොට නිරන්තරයෙන්ම ඔවුන්ට තමයි වැඩිපුරම ප්‍රශ්නවලට මුහුණ දෙන්න සිද්ධ වෙන්නේ සානුක. දුම්රියේදී බස්රියේදී ගමනාගමනයේදී ඇතිවෙන දූෂණයේ පටන් ගෙදර කුස්සියේ තිබෙන අඟහිඟකමට පවා මුහුණ දෙන්නේ කාන්තා පක්ෂෙන්. මේක නැත්ත කතාව. මේ පෑඩ් එක ඇතුලේ සැඟවිච්ච කතාවල් බොහෝමයක් තිබෙනවා. ඔව් මේ ගැන ඒ ප්‍රශ්නය අද මිනිස්සු කතා කරන විදිහ සහ උගත් වියත් වැදගත් මිනිස්සු කතා කරන කියන කාරණය ගත්තාම හොඳට පේනවා ශීලාචාර මිනිස්සු සහ අශීලාචාර මිනිස්සු අතර තියෙන වෙනස. දැන් මේ කතාව කියන ශීලාචාර පුද්ගලෙක්. ඔව් දැන් මේ කතාව කියන ශීලාචාර පුද්ගලෙක් මම මහේෂ් එකක නෑ ඔබට ඔය උගත් වියත් කියලා බෙදෙන එකට. නේද මං කියන්නේ සමහර සහතික වලින් උගත් වෙන්න පුළුවන්. ඔව්. හැබැයි ඊට වඩා ගමේ ඉන්න සාමාන්‍ය මිනිස්සුන්ට ගොඩක් දේවල් තේරෙන්න පුළුවන්. ඔතී ඒකට තමයි උගත් කුලක කියන්නේ. ඒකනේ මං කියුවේ දැන් ශීලාචාර අපි තමයි බුද්ධිමත් කියන්නේ. නෑ මං ඒකනේ ඒක ලේසිම දේ කියන්නේ ශීලාචාර අශීලාචාර කියන්නේ. ඔව්. අපි එහෙම අර ලේසික ශීලාචාර අශීලාචාර උගත් කතාව නැතුව ශීලාචාර අශීලාචාර ශීලාචාර සහ අශීලාචාර මිනිස්සු දැන් අපි රසපුවත් පත අවධානය කරන රසපුවත් පත වර්තා කරන ප්‍රවෘත්තියක්
බෑට්මෑන් සංකල්පයේ හොඳ ප්‍රවණතාවයක් රොෂාන් මහනාම සඳහන් කරයි කියලා තමයි රස පුවත්පත වාර්තා කරන්නේ. ඒ සඳහන් කර තිබෙනවා ස්ත්‍රී පුරුෂ සමානාත්මතාව සමාජ මාධ්‍ය ක්‍රියාකාරීත්වයට හෝ ආයතනික සංස්කෘතියට පමණක් සීමා නොවිය යුතු බවත් කාන්තා අයිතිවාසිකම් ජනාධිපතිවරණ ප්‍රචාරක ගැටලුකට වඩා වැඩි දෙයක් බවත් ශ්‍රී ලංකා හිටපු ක්‍රිකට් ක්‍රීඩක ICC තරඟ තීරක රොෂාන් මහනාම මහතා සිය Facebook ගිණුමොසේ සටහනක් තබමින් පවසයි. මූලික සනීපාරක්ෂක කටයුතු සඳහා පහසුකම් නොමැති වීම සිසුවියන්ගේ පාසල් පැමිණීමට ගැටලුවක් ඇති කරන වස්සේම කාන්තා අධ්‍යාපනයට මෙන්ම කාන්තා ශ්‍රම බලකා සහභාගීත්වයටද එයින් බලපෑමක් සිදු වන බව ඔහු පෙන්වා දෙයි කියලා රොෂාන් මහනාම මහතා කියන ඒ විශේෂත්වය තමයි රොෂාන් මහනාම මහතා කියනවා දේනියන් තිදිනුකගේ පියකු වශයෙන් ශ්‍රී ලංකා තුළ ස්ත්‍රී පුරුෂ සමානාත්මතාව ඇති කිරීම වෙනුවෙන් වැදගත් කාර්යයක් කර ඇති බව මම තරයේ විශ්වාස කරනවා. පැට්මෑන් හැෂ්ටැගේ වර්තමානයේ ඩිජිටල් ජනගහනය අතර අත්‍යවශ්‍ය දැනුමක් ඇතිකර තිබෙනවා කියලත් රොෂාන් මහනාම මහතා සිය Facebook ගිණුමේ සටහනක් තබමින් ප්‍රකාශ කරනවා. විශේෂයෙන්ම රොෂාන් මහනාම මහතා මෙහෙම ප්‍රකාශ කරද්දී ශ්‍රී ලංකාවේ බොහොම ආදරයට පත්වෙච්ච රංගන ශිල්පිනියක් ඊයේ දෙයක් ප්‍රකාශ කරා. ඒ දේ ඔබට හත්වෙනි පැයදී දැනගන්න පුළුවන් වෙයි. එහෙම කතා කරන රංගන ශිල්පිනියත් ඉන්නවා රොෂාන් මහනාම. එහි තිබෙන්නේ ශීලාචාර බව සහ අශීලාචාර බව. ඔව්. මේ මම රටේ දකින්න එච්චරයි. මේ මාධ්‍යෙත් ඉන්න ශීලාචාර මිනිස්සු, මේ මාධ්‍යෙත් ඉන්න අශීලාචාර මිනිස්සු. මේ මාධ්‍ය නැද්ද අරක්කු බෝතලෙට නැමෙන මාධ්‍ය වෙදින් නැද්ද? නැද්ද? ඔව් එහෙමයි ඉන්නවා කියලා විශ්වාස කරන්නේ. නෑ මම නම් දැකලා දුන්නා. මම නම් බොරු කියන්නේ. අනුන්ගෙන් බීලා ඉන්න කට්ටිය නැද්ද? අපි කෙනෙක් කතා කරන්න ඕනේ. අනුන්ගෙන් බීලා ඉන්න කට්ටිය නැද්ද? බෝතලෙට ඕන දෙයක් කරන කට්ටිය නැද්ද? නාට්‍ය දාලා රුපියල් 5000 කයක් දක් ගන්න කට්ටිය මේ මාධ්‍ය ශ්‍රේෂ්ඨවල නැද්ද? ඉන්නවනේ ශානුක. මේ ශානුක අපි විතරක් සුද්ධ වෙත් පවිත්‍ර වෙන්න ඕනේ නැහැ. අපිට එහෙම කියන්න පුළුවන් නේ. අපිට මේ අවස්ථාව ලැබිලත් අපි එහෙම නොකිරීම. නලු නිලියන් අතරත් එහෙම කට්ටිය ඉන්න එක අහන්න දෙයක් නෑ. නෙමෙයි. අර මම හැමදාම කියන්නේ සුව සැරිය ගැන කතා කරපු දොස්තර මහත්තයාගේ වීඩියෝ තියෙනවා. මම මේ වීඩියෝ එක දැන් පෙන්නන්න කැමති නෑ. අර සුව සැරියට නැගලා මැරෙන්න කියලා කියපු දොස්තර මහත්තයා. මතකද ඒ දොස්තර මහත්තයා කිව්වා? හැබැයි ඔබ දන්නවද ශානුක? අද රටේ ජනතාවගෙන් 100කට කතා කරොත් අඩුම තරමේ 80 දෙනෙක් මේ සුවසැරියට සුවසැරියෙන් ඍජු සේවයක් ලබාගෙන තිබුණා. එහෙම නැත්නම් සුවසැරිය දෙන සේවය ඇසින්දුටු සාක්ෂිකරුවන් බවට පත් වෙලා තිබෙනවා. හැබැයි සුවසැරියට දාතිය මොකද්ද? ඉන්දියානු රෝහත්තු සේවය ඇවිල්ලා අපේ රට අල්ලන්නට උත්සාහ කරනවා කියලා කුමාර වෙල්ගම් මහත්මයාගේ ඉල්ලීමක් දියලම් පොත්පතේ පළවෙනි තිබෙනවා මෙන්න මේ විදිහට. Vote wisely, don't permit destruction of SLFP. Welcome. Addressing a special convention of the organization to protect the SLFP at the Sugathdasa Stadium on Tuesday, senior SLFP MP Kumar Welgama said that true SLFPs would not support those who were trying to destroy their party. Enwa Kumar Welgama Mahatmaya illima karanne tamange Sri Lanka nidahas paksha vinasa wena ayurin chandaya dennata epa kiyala api dan keti viramayak laba gannawa. අපි දැන් දිනමින පුවත්පතට අවධානය යොමු කරන්නේ දිනමින පුවත්පත වාර්තා කරනවා අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රවෘත්තියක්. තස්ස ප්‍රහාරයේදී මුස්ලිම් ඇමතිවරුන්ට දොස් කියූ රාජපක්ෂවරු ISIS නායකයා ඝාතනය කිරීම ගැන නිහඬයි අගමැති සමන්තුරේදී කියයි කියලා තමයි දිනමින පුවත්පත වාර්තා කරන්නේ. පාස්කු ප්‍රහාරයේ සිදු වූ අවස්ථාවේ ආණ්ඩු පක්ෂයේ මුස්ලිම් ඇමතිවරුන්ට දොස් පැවරු රාජපක්ෂවරු ප්‍රධාන පොජන පෙරවුණ ISIS නායකයා ඝාතනය ලක්වීම ගැන මුනීත රකින්න බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පෙන්වා දුන්නේය. ආණ්ඩුවේ මුස්ලිම් ඇමතිවරුන්ට දොස් නැගීමට පසුබට නොවන ඔවුන් ISIS තස්ස සංවිධානයට ඔහි නායකත්වයට දොස් පැවරීමට බියවන්නේ ඇයිදයි වික්‍රමසිංහ මහතා එහිදී වැඩදුරටත් ප්‍රශ්න කළේ කියලා තමයි සඳහන් කර තිබෙන්නේ. මම හිතන්නේ මේ අලුත් කතාවනේ කාටවත් දැනෙච්ච නැති කතාවක්. කියන්නේ ISIS නායකයව ගැන කියන්නේ නැත්නම් මොකද කියන්නේ? ඔව් ඓ තින්ක් දේශපාලන හසල බුද්ධියක් තියෙන පල්ලි අගමැතිතුමත් මේ මොකක් කරයක් හිතනවා කියන්නේ පොරාට ඉතිහාගෙන ඉන්නවා. දේශපාලනයේ පිළිබඳ හොඳ අත්දැකීම් තිබෙන රනිල් වික්‍රමසිංහට ඉතින් ඕක නොතේරෙන්න විදිහක් නැහැනේ. අපිටත් තේරෙන එකේ කියන්නේ මුස්ලිම් ඇමතිවරුට බැනපු අය ISIS නායකර බයින්නේ. මොකද ඒක තමයි දැන් ඒ ඔහු කියන එකේ මොකක් හරි උතන ඇත්තක් ඇති ඉති. ඇත්තක් ඇතිනේ බලමු තව අගමැතිතුම ඔය වගේ ටිකින් ටික ටිකින් කියයින ඉස්සරහට. Leaders should fulfill youth's aspirations. Speaker Silonto Depuwathpathe Pravruttiyak. Speaker Karu Jayasuriya said the responsibility of a government is to create a country which allows youth to remain in the country and work towards its development and prosperity. He said the scores of disgruntled youth tend to leave this land due to them losing faith in their rulers as well as inability of the rulers to fulfill aspiration. May
41වෙනි ජාතික තරුණ සම්මාන උළෙලේදී තමයි කතානායකවරයා පෙන්වා දෙන්නේ තරුණයන්ට පිළිගත හැකි නායකයන් රටක් තුළ නිර්මාණය වෙන්න ඕනේ leaders should fulfill youth aspirations නායකයන් තරුණයන්ගේ හැඟීම් දැනීම් සපිරෙන ආකාරයට කටයුතු කරන්නට ඕනි කියලා ඩේලි නිවුස් පොත්පතේ පිටුවංග 13 දුමින්ද සානායක මන්ත්‍රීවරයා මෙන්න මෙහෙම කතාවක් කියනවා it's the time to make right choice the whole country is ready to vote for most qualified presidential candidate at the forthcoming elections. We request JVPs, SLFPs and those holding independent political views to line up on the right path in fulfilling this vital national political requirement. Dinin disana kiyanne ugatma chanda apekshaka inne tamange kandure e nisa janta ilukti perumune samajika edath lakana dahas pakshaya ayatath ek sajathike pakshaya ayatath me buddhimatma අපේක්ෂකයාට ඡන්දය ලබා දෙන්න කියලා දුමින්ද දිසානායක මහත්මයා තමයි කියන්නේ හිටපු කෘෂිකර්ම ඇමතිතුමා යහපාලන රජේ දැන් අපිට පුළුවන් කෙටි විරාමයක් නොවේ විදෙස් ප්‍රවෘත්ති වලට අවධානය යොමු කරන්නට විදෙස් ප්‍රවෘත්ති වලින් අපි අපූර්ව ප්‍රවෘත්තියකට මහේෂ් හිලට අවධානය යොමු කරන්නේ මේ ප්‍රවෘත්ති වල සමහරට ඔබ කැමති වෙන්නත් පුළුවන් දුබිදු කැමති වෙන්න පුළුවන් විස්කි මිල වැඩි කරන්න ජොන්සන් ඉල්ලයි කියලා තමයි අද මව්බිම් පුවත්පත වාර්තා කරන්නේ එක්සත් ජනපද ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් වෙත දුරකථන ඇමතුමක් දුන් බ්‍රිතාන්‍ය අගමැති බොරිස් ජොන්සන් ස්කොච් විස්කි ඇතුළු භාණ්ඩ කීපයක මිල වැඩි කරන ලෙස ඉල්ලීමක් කර ඇතැයි බ්‍රිතාන්‍ය අගමැති කාර්යාලයේ ප්‍රකාශකයෙකු අඟහරුවාදා හෙළි කළේය පසුගිය මාසයේ ඇමරිකා එක්සත් ජනපදයේ ස්කොච් විස්කි සඳහා පනවා තිබූ සීර 25ක බදු අඩු කිරීම එයට හේතු වෙයි තිබේ කියලා තමයි එහි සඳහන් කර තිබෙන්නේ මේ සඳහන් කර තිබෙනවා මෙම බදු ක්‍රියාත්මක කරන්නයි දැයි තීරණ කිරීම නොවැම්බර් 16 වෙනි දක්වා කල් දමා තිබෙනවා ඒ සම්බන්ධයෙන් වැඩිදුරටත් අදහස් දක්වමින් බොරිස් ජොන්සන් අග්‍රාමාත්‍ය සඳහන් කර තිබෙන්නේ බ්‍රිතාන්‍ය යුරෝපා සංගමයෙන් ඉවත් වීමෙන් පසු දෙරට අතර පවතින දීපාර්ශ්වික නිදහස් වෙළඳ ගිවිසුම යටතේ එය ශක්තිමත් කර ගැනීම අරමුණින් මෙම ඉල්ලීම ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපතිවරයාගේ ඉල්ලා ඇති බව තමයි විදෙස් වාර්තා වැඩිදුරටත් සඳහන් කරන්නේ විස්කි විස්කි මිල වැඩි කරන්නයි නේද ජොන්සන් ඉල්ලන්නේ මෙන්න ජොන්සන්ගේ තවත් කතාවක් London United Kingdom Johnson begins election battle British Prime Minister Boris Johnson kicks off his election campaign on Wednesday vowing to get Brexit done in contrast to his main rival whom he compared to Soviet leader Joseph Stalin who sent millions to their deaths in labor camps Britons will go to the polls on 12 December after parliament agreed an early election last week seeking to end 3 years of deep disagreement over Brexit that has sapped investors faith in the stability of the world's fifth largest economy and damaged Britain's international standing and Boris Johnson chanda sarnata sudanam wenawa December 12 wenna thamai nawa parliament thora ganata me sudanam wenne Boris Johnson inne බ්‍රෙක්සිට් එක සිදු විය යුතුයි කියන කාරණේ ඔහුගේ විරුද්ධ මතධාරීන් සිටින්නේ බ්‍රෙක්සිට් සිදු නොවිය යුතුයි කියන කාරණය දැන් අපිට පුළුවන් ක්‍රීඩා ප්‍රවෘත්ති කීපයකට අවධානය යොමු කරන්න. ක්‍රීඩා පිටුව වලින් අපි පළමුව අවධානය යොමු කරන්නේ රසපුවත් පතේ ක්‍රීඩා පිටුවට ශ්‍රී ලංකා පාපන්දු පිළට තර්ග සංචාර 3ක් ශ්‍රී ලංකා ජාතික පාපන්දු කණ්ඩායමේ ඉදිරි සති කීපය තුළ අඛණ්ඩව තර්ග සංචාර 3ක යෙදීමට නියමිත බව ශ්‍රී ලංකා පාපන්දු සංගමයේ සභාපති අනුරද සිල්වා මහතා පවසනවා. ඒ අනුව මෙවසරේ ශ්‍රී ලංකා පාපන්දු කණ්ඩායම තර්ග සංචාර සම්බන්ධ කළ විමසීමට තමයි ඔහු සඳහන් කරන්නේ. ඒ අනුව 2022 ලෝක උසරණ පාපන් තර්ගාලයට සූස්කන් ලැබීමේ වටේ තර්ගයකට සහභාගී වූ තුර්කමිස්ථානයේට කණ්ඩායම පිටත් වෙනවා. ඉන් අනුතුරුව ශ්‍රී ලංකා කණ්ඩායම බංගබන්දු අනුස්මරණ කුසලාන තරගාවලියට සහභාගී වීම සඳහා බංග්ලාදේශය සඳහා පිටත් වෙනවා. ඉන් අනුතුරුව ශ්‍රී ලංකා කණ්ඩායම සහ ක්‍රීඩා උළෙලට සහභාගී වීම සඳහා ශ්‍රී ලංකා පාපන්දු කණ්ඩායම නේපාලට පිටත් වෙන බව තමයි ශ්‍රී ලංකා පාපන්දු සම්මේලනයේ සභාපතිවරයා සඳහන් කරේ. අනු ශ්‍රී ලංකා පාපන්දු කණ්ඩායමට තමත් කාර්යබහුල කාලයක් ඉදිරි කාලයේ බවට පත් වෙන කියලා තමයි ඔහු වැඩිදුරටත් සඳහන් කරන්නේ. සිලොන් ටුඩේ පුවත්පතේ ක්‍රීඩා ප්‍රවෘත්තියකට අවධානය යොමු කරමු. දකුණු අප්‍රිකානු කණ්ඩායමේ ජයග්‍රහණත් සමගම ඔවුන්ගේ කණ්ඩායමේ මේ කොලිසිස් සියා නමැත ක්‍රීඩක පිළිබඳ ලෝකයේම අවධානය යොමු වෙලා තිබෙනවා. ශානුක කුසට හරක් නැතුව ඊළඟ වේල කුමක්ද කියලා හිතාගන්නට බැරුව හිටිය තරුණෙක් අවසානයේදී දකුණු අප්‍රිකානු කණ්ඩායමේ වීරයා බවට පත් වෙනවා. ඔහුගේ කතාව අද රග්බි සමාජය තුළ විශේෂ කතාවක් බවට පත් වෙනවා. කාටත් ආදර්ශමත් කතාවක් මේ ඔහුගේ නැවත සියරට බලය යෑමේ
අවස්ථාව පිළිබඳ ප්‍රවෘත්තියක්. කොලීසි රිවිල්ස් ඉන් සපෝට් ඇස් තවුසන්ස් වෙල්කම් බොක්ස් සවුත් අෆ්‍රිකන් කැප්ටන් සියා කොලීසි සෙඩ් ද කන්ට්‍රීස් අන්ඩර් ප්‍රිවිලේජ් චිල්ඩ්‍රන් ෂුඩ් කීප් ඩ්‍රීමින් ඇන් කීප් බිලීවින් ඇස් හී කැරීඩ් ද රග්බි වර්ල්ඩ් කප් ට්‍රෝෆී ත්‍රූ තවුසන්ස් ඔෆ් ෆෑන්ස් ඔන් ද ටීම්ස් රිටර්න් හෝම් ඔන් ටියුස්ඩේ. මේ කොලීසිස් පමණක් නෙවෙයි, නෙල්සන් මැන්ඩෙලාන් පටන් ගත්ත මෑත ඉතිහාසයේ ශානුක දකුණු අප්‍රිකාව කියලා කියන්නේ ලෝකෙටම අමුතු ආකාරයේ ආදර්ශ දෙන රටක්. මේ ආදර්ශයට හේතුව තමයි ඔවුන්ගේ තිබෙන ඩයිවර්සිටි එක, විවිධත්වය. ඒ කියන්නේ සුදු කළු ભેදයක් නැතුව ඔවුන් තමන්ගේ රට වෙනුවෙන් වැඩ කිරීම. ඔබත් දවසක් මතක් කරලා නෙල්සන් මැන්ඩෙලා කොහොමද වර්ල්ඩ් කප් එකක් දිනවැව්වේ කියලා. මේක අපිටත් බොහොම හොඳ ආදර්ශයක්. මේ කොලීසිස් සියා කියන ක්‍රීඩකයා කුසට අහරක් නැතුව මා මුලින් කී පරිදි ඉඳලා අවසානයේ දකුණු අප්‍රිකානු කණ්ඩායමේ නායකයා බවට පත් වෙනවා. ඔහුගේ තියෙන කැරිස්මා එක, ඔහුට අනිත් සුදුහම තියෙන අය කරන රෙස්පෙක්ට් එක, ඔහු රටක් කරන ආදරය සහ ඔහුගේ තිබෙන ව්‍යාජ්‍ය බව. එක් තැනකදී මම දැක්ක ඔහුගේ කණ්ඩායමේ ක්‍රීඩකයන් ප්‍රෙස් කොන්ෆරන්ස් එකක් තිබුණා. එක ක්‍රීඩකෙක් ඔහු මේ සියාගේ ඒ අතීතය ගැන කියලා අඬනවා සානුක. ඒ කියන්නේ ඔහුට ඇස්වලට කඳුළු. ඒ කියන්නේ මගේ යාළුවා සියාට කන්න තිබ්බේ නැහැ. මට තිබ්බේ, මම ඉස්කෝලේ යද්දි මම අද බර්ගර්ද හැම්ද මොනවද ගිනියන්නේ කියන එක. හැබැයි සියාට තිබ්බේ අලගඩියක් කාලා ඉන්නවද කියන එක. මට තිබ්බේ අලුත්ම රග්බි බූට් එකක් ගන්න එක. හැබැයි සියාට තිබ්බේ සපත්තුවක් තියනවද කියන එක. හැබැයි සියා අපේ කණ්ඩායම මෙහෙව මේ ලෝක කුසලාන දිනා ගන්න කියලා ඔහු අහන්න කොච්චර සංවේදද කියලා. ඒ වෙලාවේ මම හිතුවේ සංවේදී මිනිස්සුන් නැති තැනක රටක් වේවා, ආයතනයක් වේවා, කණ්ඩායමක් වේවා ජයග්‍රහණයක් නැහැ ශානුක. සංවේදී නැති වුණොත් කවදාවත් අපිට කිසිම ජයග්‍රහණයක් කිසිම තැනක ලබා ගන්නට බැහැ. අපි දැන් කතු වැකින් වලට අවධානය යොමු කරමු. කතුවැකින් අපි රැස්ව පුවත්පතේ කතුවැකියට අවධානය යොමු කරන්නේ. කතුවැකිය නම් කරලා තිබෙන්නේ ගෑස් සිඟය මතින් බොරදියේ මාළු බෑම කියලා තමයි තියෙන්නේ. රටපුරා ගෑස් සිඟයක් ඇති විය විකල්ප ශක්ති ප්‍රබෝ කිසිවක් නොමැතිහින් විශාල පිරිසක් අස්ථිරතාවයට ලක් විය. ඇතැම් ස්ථානවල ගෑස් පොලිම දැකගත හැකි විය. එමෙන්ම ගෑස් වැඩි මිලට විකිණීමේ අවවාදද තිබිණි. ඇතැම් පුද්ගලයන් ඉදිරියේදී ඇති විය හැකි ගෑස් සිඟයක් ගැන සිතා ගෑස් සිලිඩර් උපරිම ගන්න සංගවාගෙන තබාගෙන පියවරගෙන ඇත කියලා තමයි මෙව කතුවැකි ආරම්භ කරන්නේ. මේ කතුවැකි අවසාන ඡේදය තමයි තමත් වැදගත් වෙන්නේ මහේෂ්. ඒ සඳහන් කරනවා අසල්වැසි ඉන්දියාවෙත් මේ සඳහා අනගි ආදර්ශයක් ගත හැකිය. ඉන්දියාවේ ධනපති දුගී ભેදකින් තොරව විවිධ උදුන් වර්ග භාවිතා කෙරේ. දරෝදුන්, භූමිතෙල් උදුන්, ජීවවායු උදුන් භාවිතයේ ඉහළ මට්ටමක පවතී. එරට ප්‍රධාන පද්ධතියේ විදුලිය විසන්දිය වූ විටදී පරිවාර පද්ධතිය ගන්නාවක් ක්‍රියාත්මක වෙහෙත් පරිගන්න පද්ධතින් ගන්නාවක් ක්‍රියාත්මක වේ. එහෙත් මෙරට විදුලි පද්ධති හදිස්සියේ අක්‍රිය වූ විට නිවාස අඳුරේය. ගෑස් සිඟයක් ඇති වූ විට මුළුතන් ගේවල් වේලේ. ස්වදේශික විඥානය සහ අපේකම ගැන ගිරව් මෙන් කතා කිරීමට නම් කවුරුත් කැමති, නමුත් වැඩපිළිවෙලක් නොමැත කියලා තමයි රසපුවත්පතේ කතුවැකියන් පෙන්වා දෙන්නේ. ඉතාමත් හොඳ කතුවැකියක්. May Daily News Patpate Katwe kiya phones false alarms in the campaign game. This country has never been short of high political drama, bizarre twist and gimmickry during election times, and this presidential election is no different. With the campaign hotting up, the polls barely 1 week away, last ditch attempts are being made by the two main contenders to wrest the initiative in their favor. Towards this end, some parties would stoop to even the most ridiculous and shameful tactics to sway voters in their favor, not giving a tuppence as to the means adopted. මේ කතා කරන්නේ මේ ඡන්දය ලබා ගැනීමට කරන යම් උප්පර වැට්ටි පිළිබඳ දේනිය සුපත්පත් අවසානදි කියනවා. The election chief has proved his mettle under the most trying circumstances in the past, as we have been reiterating in these columns. Hence, there can be little doubt that he will put in measures to preempt any acts contemplated by any of the candidates to gain the upper hand over their drivers. යනුව අපි දකින දේ තමයි මේ අද ඩේලි නිවුස් පුවත්පත කතා කරන්නේ. අංකල ඡන්දය සමයේ ඡන්දය ලං වෙද්දී සමහර අය අපි වෙලා බලලා මහේෂ් පරිකාරණයක් කියන් තියෙනවා. ඒකන වෙලා බලලා අපි උනේ. හරි. ඉතින් කට්ටියක් පිරිසක් ජනතාව දිනා ගන්නකොට තවත් පිරිසක් ජනතාව බය කරනවා. මේ සියල්ලේම අරමුණ තමන්ගේ ඡන්දය වැඩි කර ගැනීම. ඔව් මහේෂ්, අපි ඡන්දය ගැන කතා කරද්දී මේ දිනවල අපි අර කාන්තාවන් ගැන කතා කරනවානේ. කාන්තාවන්ගේ සානීප ආරක්ෂාව ගැන කතා කරද්දී කාන්තාව කියන්නේ දෙවියන් වහන්සේසින් නිරූ අපූර්ව වස්තුවක්. හැබැයි වස්තුව ගැන විවිධාකාර විවිධ දේවල් කියන්න පුළුවන්. සමහරට හිනා වෙන්න පුළුවන්, සමහරට විහිළුවට ගන්න පුළුවන්. හැබැයි මහගමසේකර මේ විදිහට කියලා දෙන කාන්තාව ගැන, ඒ ගැන අපි හත් වෙනි පැයට එන චින්තනත් වැඩිපුර කතා කරයි. අපි සමු ගන්නවා ඔබ හැමට සුබ දවසක්.